ඔන්නිතින් යාළුවනි ඔයාලා සාදරයෙන් පිළිගන්න අදත් කවිෂ ටෙක්නොලොජි YouTube channel එකට. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ ගොඩක් දෙනෙක් මගෙන් අහලා තිබ්බා YouTube blog එකක් හදන වීඩියෝ එකක් ගේන්න පුළුවන්ද කියලා. ඉතින් මම මේ දවස්වල YouTube beginners වල අවුරුද්දෙන් එන වැදගත් වෙන වීඩියෝස් කරනවා. ඒ කියන්නේ YouTube channel එක කොහොමද create කරගන්නේ, ඒ වගේම channel art එකක් හදාගන්නේ කොහොමද කියලා. මම දැනට වීඩියෝස් දෙකක් දාලා තියෙනවා YouTube beginners ලා ගැනට ගොඩක් අලුතෙන් එන YouTube beginners ලා ගොඩක් වැදගත් වෙන ट्यूटोरियल लगा इतिंग मंगा मैं वीडियो कथा करने कोहमद यूट्यूब लोग कथा करने के थिंग अदापिट मैं वेडियो गुडअप बना मैंने आप पीसी वाड़ पीसी नैतना वाड़ मोबाइल फोन मे वेडी कर मंगा कथा करें कोहमद मोबाइल फोन पीसी लैपटॉप मे वेडी करंट ले थिंग वीडियो पटांगा पड़ी मत पड़ी थिंग मे वेडियो फोटोशॉप यूज कर මොකද අපිට මොබයිල් ෆෝනේ ෆොටෝෂොප් එක්ස්ප්‍රස් තියෙනින්ද ෆොටෝෂොප් නැති නිසා ඉතින් මම අද මේ වැඩේ ගොඩක් ලේසින්ද පොඩි YouTube කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන නිසා මම අද මේ වීඩියෝ රිලීස් කරන්නේ ඔයාලට. ඉතින් මම අද කතා කරන්න හදන්නේ කොහොමද ලෝගෝ එක හදාගන්නේ වෙබ්සයිට් එකක් මාර්ගෙන්. ඉතින් වීඩියෝ රන් කරන්න කලින් පොඩි ඉල්ලීමක් කරන්න දෙනවා. ඔයා මගේ channel එකම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහලින් දෙන අදවට subscribe button එක click කරලා ඊට පස්සේ bell icon එක click කරලා තමයි මම දාන අලුත් වීඩියෝ එක වඩා notification එක කරා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝට ගිහිල්ලා වීඩියෝ ගැන කතා කරමු. හරි ඉතින් යාළුවනේ අපි මුලින්ම යන්න Google Chrome browser එකට Google Chrome browser එකකින් search කරන්න ඕනේ canva.com කියලා. ඉතින් ඔයා මොබයිල් ෆෝන් එක use කරන කෙනෙක් නම් ඉතින් ඔයාලට Google Play Store එකට ගිහිල්ලා කී search කරන්න පුළුවන් නේද? App Store එකකින් search කරන්න පුළුවන් Canva කියලා. ඉතින් Canva කියලා search කරන පස්සේ අපිට බලා ගන්න පුළුවන් Canva website එකේ logo එක, නැත්නම් Canva app එකේ logo එක. ඉතින් අපිට එතනකින් අපේ app එක install කරගන්න පුළුවන් අපේ mobile phone එකට. ඉතින් ඔයාලට ඒකෙන් වැඩේ කරන්න පුළුවන්. ඉතින් මම අද කතා කරන්න දන්නේ කොහොමද website එක marketing අපි YouTube logo එක හදාගන්න කියලා. ඉතින් මම මෙතන තනවා අපිට මේ වගේ ආපම for you වගේ බලා ගන්න පුළුවන් videos मेकिंग ऑफिस सोशल मीडिया प्रेजेंटेशन बला बोलवा थिंग तीन सोशल मीडिया के क्लिक करें दिन क्लिक अपने एडिट फोटो के लिए इंस्टाग्राम पोस्ट फेसबुक पोस्ट इंस्टाग्राम स्टोरी युवा स्टोरी व्हाट्सएप वगे बला प्लस यूट्यूब कथा करो यूट्यूब थंबनेल चैनल आर्ट वगे बला सोशल मीडिया अभी बार यूट्यूब लोग अदी हरी सिंह आलो थिंक आप कथा कर सोशल मीडिया का थिंक आप मैं फोर यू के क्लिक करें क्लिक करने पास मैंने मैं यू लोगो के क्लिक करें क्लिक करने पास मैंने मैं उड़ी आप पेज लोड वेनवा थिंक अब बड़े कोहमद मे लोड मे पेज आप लोग कदा करने के पास मैंने इंटरपेस बड़ा बोलवा मैंने मेवे बड़ा मैं आप कल यूज कर आप हम यूट्यूब लोगो थिंक आप मैं कैमती लोग कट कर पड़वां थी मैं सी ऑल के वाला कैमती लोग कट कर पड़वां इतनी मैं दें वाले के दिन दें कोहमद यूट्यूब लोग खदा करने के हरी थिंग यालवे अभी मैंने मैं बड़ा टेम्पलेट्स के मैं यहाँ पर तीन एलिमेंट्स के पास अपलोड्स तीन टेक्स तीन बैकग्राउंड तीन ये इमेज के इमेज तीन थिंक अभी मैं मोगे ऑप्शन बड़ा पड़वां फेसबुक क्यू आर कोड वगे ग्रफी वगेवा थिंक आप मैंने मेकर की बला गिफ्ट वगेवा थिंग इमोज इमोज बला बैकग्राउंड बला बैकग्राउंड वाले थिंक वाले कैमरा बैकग्राउंड मैं यूट्यूब लोग अनुमतमा थिंक मैं टेक्स्ट की हरा वाले चैनल अदाल टेक्स्ट मैं टेक्स्ट यूज करवा थिंक मैं अपलोड्स की तीनवा अपलोड से कथा करना दाने को आगे चैनल लोग फोटो आप मीडिया फाइल्स गाने थिंक एलिमेंट्स गाने मेक यूट्यूब प्ले बटन आगे इंस्टाग्राम यूज करना इंस्टाग्राम आगे मैं टेम्पलेट्स कथा करें अभी टेम्पलेट्स बड़ा कड़ा थिंक टेम्पलेट्स मैं तीन फॉर यू के हॉटस्पील लोगो प्रो लोगो थिंक डॉक्टर लोगो बड़ा एनिमेशन लोगो कदा पड़वा थिंक वाला पेर अभी वीडियो स्क्रीन तीन एनिमेशन लोगो थिंक गेमिंग कहीं गेमिंग लोगो हरा वाला गुडाक लोगो बड़ा पड़वा
ඉතින් අපි දැන් බලමු log එක create කරන්න කොහොමද කියලා. ඉතින් ඔයාගේ කැමති template එකම ඉතින් තෝරා ගන්න පුළුවන්. ඉතින් මම පොඩ්ඩක් color crop වල බලනවා මට හොඳ ගැලපෙන log එකක් තියනවාද කියලා. ඒ ඉතින් තව දැන් මතක් කරන්න ඕනේ. ඔයාලට මෙන්න මෙතන තියනවා මේ pro කියලා එකක්. ඔයාලට මේ pro කියන logo නම් මේකට මිලදී මේක මිලදී ගන්න ඕනේ. ඉතින් buy කරලා තමයි මේකෙන් ගන්න පුළුවන් templates ටික ඔයාලට. ඉතින් මම අද මේ වැඩේට ලේසි වෙන හින්දා මේ uploads කියන හරහාගෙන් upload media වලට යනවා. ඉතින් upload media වල ගැන කතා කරද්දී අපිට upload media එකේ යන්න වෙන්නේ අපේ PC එකේ නැත්නම් computer එකේ photos තියෙන file එකට. ඉතින් මම මෙතන ඉතින් මම මගේ ෆොටෝ එක තෝරගෙන ඉතින් මෙතන දැන් අප්ලෝඩ් මීඩියා කෙනකින් අප්ලෝඩ් කරගත්තා. ඉතින් මම දැනට තෝරගෙන තියෙන මෙන්න මේ ෆොටෝ එක. ඉතින් මම මේ ෆොටෝ එක අරගෙන මෙන්න මේ කුඩින් තියනවා. ඉතින් අපි බලමු කොහොමද මොන වගේ ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් හරි ඉතින් දැන් මගේ ෆොටෝ එක මෙන්න මේ විදිහට ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි මෙතන උඩ පස්සේ අපි කතා කරමු. කියන්නේ ඊළඟ විදියට මම මේ කතා කරන්නේ animation එකක් add කරන්න කොහොමද කියලා අලුත් වීඩියෝ එකකින් කතා කරමු. මොකද මේ අපි හදන්නේ YouTube blog එකක් නිසාද. ඉතින් මම මෙතන වැඩි ගොඩක් templates බලා ගන්න පුළුවන්. ඔයාලට කැමති template එකක් add කර ගන්න පුළුවන් මෙතෙන්. ඉතින් මම මෙතන text කියන එක click කරනවා. ඉතින් click කරන පස්සේ අපිට මෙන්න මේ විදියට interface album add මෙතන ඔයාලට මේකෙන් මෙතන text එකුණත් add කරන්න පුළුවන්. අපිට කැමති text එකක් ගන්නත් පුළුවන්. ඉතින් අපි වඩා පල්ලයට ස්ක්‍රොප් කරලා බලමු මොන හොඳ ටෙක්ස්ට් එකක් අපිට බලා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් මම අද ගන්නවා මෙන්න මේ ෆ්‍රී ඩෙලිවරි කියන ටෙක්ස්ට් එක ගන්නවා. හරි ඉතින් මම මේ ටෙම්ප්ලේට් එක ගත්තා. ඉතින් දැන් අපි අපේ කීබෝඩ් එකෙන් කියන්නේ අපේ බල වර්ඩ් එක දෙන්න ඕනේ. ඉතින් මම දෙන මගේ channel name එක. ඉතින් අපිට ප්‍රශ්න තියෙන මෙතන double click කරලා දෙනවා text දෙකට. ඉතින් ඔයාලා මෙතන එක text එකක් දෙන්න ඕනේ. ඉතින් හරි ඉතින් අපේ text එක මෙන්න මේ විදිහට add කරන්න බෑ මෙතෙන්ට. මොකද මේක සාමාන්‍ය සයිස් නැති නිසා, කියන්නේ ලොකු වෙන නිසා. ඉතින් මෙන්න මෙතන තියෙනවා අපිට මේකට ගන්න පුළුවන් වර්ඩ්ස් වගේ ඒවා. ඉතින් මෙතන මේක ලෝඩ් වෙනවා නම් ඉතින් අපිට කැමතින ලෝඩ් මේ විදිහට ගන්න පුළුවන්. එහෙමනම් මෙන්න මේක යූස් කරන්න පුළුවන්. එහෙනම් අපිට මේක කලින් තිබ්බ එකම යූස් කරන්න පුළුවන්. ඉතින් අපි දැන් මෙන්න මෙතන තියෙනවා අපේ මේක සයිස් එක දෙන්න ඕනේ. ඉතින් මම මේකට 67 වගේ දෙනවා. ඉතින් අපිට ඒක දුන්නා පස්සේ මෙන්න මෙතන ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන්. අපිට කැමතින මෙන්න මේක ස්ක්‍රොප් කරන්න පුළුවන් මෙහෙටම. ඉතින් ඒ වගේම ඊට පස්සේ මේව අරගෙන අපිට මේ ගුඩින් ප්ලේස් කරන්න පුළුවන්. ඉතින් අපි දැන් පොඩ්ඩක් කතා කරමු තවත් අප්ලෝඩ්ස් ගැන. මේකේ තවත් ඔයාලා ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් ඔයාලට Canva වෙබ්සයිට් එක හරහා. ඉතින් මම මෙන්න මෙතන ෆොටෝ එක ඇඩ් කරගත්තා. ඉතින් ඔයාලා මේ ෆොටෝ එක කැමති නම් කොහරි තැනකින් ඔයාගේ පේස් කරගන්න පුළුවන්. ඔයා කැමති ෆොටෝ එකක් වට තෝරගන්නත් මේක පුළුවන්. ඉතින් මම මෙන්න මේ ඉමේජ් එකත් ඇඩ් කරගන්නවා මගේ YouTube blog එකට. ඉතින් ඔයාලට මේ කැමති කෙනෙක්ට ඉන්නවනම් YouTube blog එකට ඉමේජ් එක ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අද මම මේ වැඩේ ඉමේජ් එක ඇඩ් කරගන්නේ නැහැ. ඉතින් අපිට මේ ග්‍රැෆික් වලට ගිහිල්ලා අපිට කැමති විදිහට ග්‍රැෆික් එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මේකේ ස්ටිකර්ස් තියෙනවා මෙන්න මේ දර. ඉතින් අපි ඔයාලට මේක කැමති ටෙම්ප්ලේට් එකක් හරහා ඔයාගේ channel එකට ලස්සන කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ YouTube logo එක කරගෙන ඉන්නලා මෙන්න මෙතනින් paste කරනවා. ඉතින් ඔයාලට ඕන මේක crop කරගන්න පුළුවන්. ඔයාලට කැමති විදිහට මේක crop කරගන්න පුළුවන්. ඉතින් මම දැනට කියලා දුන්නා ඔයාලට කොහොමද YouTube logo එක create කරගන්නේ කියලා. ඒ කියන්නේ text tag එකක් add කරගෙන වටේට ටෙම්ප්ලේට් එකක් add කරගෙන. ඉතින් අපි බලමු මේ ටෙම්ප්ලේට් එක change කරන්නේ කොහොමද කියලා. ඉතින් අපිට මෙන්න මේක උඩ ක්ලික් කරලා මේක අපිට මේ වටේ ස්ක්‍රීන් එක බලන්න තේ වෙනවා. ඉතින් අන්තිමට ඉතින් මෙන්න මේ වීඩියෝ මේ ෆොටෝ එක කරන් අපි මේක උඩින් පේස් කරන්න ඕනේ. හරි ඉතින් යාළුවනේ
අපේ දැන් ටෙක්ස්ට් එක මෙන්න මෙතන තියෙනවා අපිට කැමති නම් ටෙක්ස්ට් එක උඩට ගන්න පුළුවන් ඉතින් දැන් අපේ මේ YouTube logo එක අපිට චේන්ජ් කරන්න පුළුවන් අපේ කැමති වගේ channel එක දැනට logo එකක් තියෙනවා ඒ logo එක මෙතන ඇඩ් කරගන්න පුළුවන් ඉතින් දැන් මම මෙන්න මේ logo එක ඇඩ් කරගෙන ඉන්නේ මගේ logo එකට ඉතින් අපි මේක ස්ටොප් කරන්න පුළුවන් ඊට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් වෙනවා ඉතින් අපි දැන් මෙතන elements කෙනෙක් ගන්න ඕනේ ගිහිල්ලා මෙතන YouTube නම් magic requirements කියලා ඒකට ගිහිල්ලා ඔයාලට කැමති විදිහකට ගන්න පුළුවන් logo එකක් ඉතින් අපට ස්ටොප් කරලා බලනවා ඉතින් මෙතන තියෙනවා YouTube කියලා එකක් ඉතින් මම ඒක ගන්නවා ඉතින් අපි බලා ගන්න පුළුවන් මෙන්න මේ දොර red colors දෙකක්ම हरी दिन यानी अपे यूट्यूब ब्लॉग हदागे वराई मेदन दिन आई वैजी रिक्वेंट्स के बलागन पुलवा मेन मेदन बलागन मेन मैं इंटरफेस दीना दिन थिंक मम मे यूट्यूब गन पुलवा थिंक मैं अभी उन्ना इंकर कना पुलवा हरी थी आलोने मैं मे विजेता मैं यूट्यूब ब्लॉग क्रिएट करे थिंक वाले क्या मैं तरह मेरे इमेज जट कर बोलवा थिंक हरी यार अब यूट्यूब ब्लॉग क्रिएट करवर आई थिंक मेन मेतन शाखल वागे आलोटा मैं शाख रहा बोलवा मेन मेतन डॉट क्लिक कर इफेक्ट्स बलागन इंक डाउनलोड कराने बलागन थिंक दिन मत डॉट दिन मैं डाउनलोड क्लिक करना क्लिक कर फाइल टाइप मुख्य वाले पीएनजी पीएनजी दिन बोला जेपीजी दिन बोला पीडीएफ दिन बोलवा थिंक और मैं गिफ्ट करें इनफो एमपी फोर वीडियो मैं पी एन जी का मैं सेव डाउनलोड से मैं डाउनलोड के क्लिक करना इधन मैं डाउनलोड क्लिक मैं पी एन जी के बला अभी डबल मैं डाउनलोड अभी यूट्यूब चैनल ऐड करके मैंने मैं पल्ले बड़ा अभी यूट्यूब लोग इंस्टॉल यूट्यूब स्टूडियो आ रही यूट्यूब स्टूडियो इंटरफेस बलाकन बोलवा यूट्यूब स्टूडियो डैशबोर्ड के लिए बलाकन बोलवा थिंग वाले कस्टमाइज के कस्टमाइज के लिए इंटरफेस बलाकन बोलवा मैंने मैं ब्रांडिंग के लिए बेसिक इन्फो के रहती है ना बेसिक इन्फो के कथा कर अपने बेसिक इन्फो के बलाकन बोलवा अपने चैनल के डिस्क्रिप्शन के बाद डिस्क्रिप्शन यूट्यूब चैनल नेम है चैनल का लिंक्स मना था ब्रांडिंग क्लिक करना ब्रांडिंग क्लिक कर मतलब पिक्चर के अलग थिंग मैंने चेंज कर दिया पिक्चर धीरे धीरे चेंज के क्लिक करना हरी थी आलोड़े मम्मी के डाउनलोड डाउनलोड मैंने के तीन मैं आप चैनल के लोगो एक मैं ओपन की देना थिंक आप दुनिया पास मैंने मेरे इंटरफेस कस्टम पिक्चर के थिंक अभी पल क्रॉप करना बोलवा थिंक अब क्रॉप कर बल पल इंटरफेस बलगेगा थिंक मैंने मैं आप चैनल के बल चैनल आटे मैंने डन के डन के दिनों अब डन दी बल मोन इंटरफेस बलगन ब्लॉग आप यूट्यूब चैनल के हरी थिंग आलोने मित्र पब्लिश के लिए क्लिक करोने बस मित्र गो टू चैनल के देना अभी थिंक अभी वाले चैनल दिल्ली मगे मन वो इंटरफेस बलागन ब्लॉग आप यूट्यूब चैनल के गेला थिंक हरी थी मैंने मैं भाई यूट्यूब चैनल लोगो मैं बैनर कथा करना वीडियो कल दीना कल थिंक यार मैंने मैं यूट्यूब चैनल चैनल लोगो कदा थिंक तरह मैं अलग वीडियो बल
මගේ channel තවත් subscribe කරලා නැත්නම් මේ video හොඳ නම් මේ video like එකක් දාන්න මගේ channel subscribe කරන්න අනිවාර්යෙන් කවිස pro youtube channel subscribe කරලා තියාගන්න ළඟදිම අලුත් videos කරන ඒ channel එකෙන් අපේ අලුත් video එක හැමෝටම ජය වේවා.